සුබම සුබ උදෑසනක් කියලා ඔයාලා ඔක්කොම පිළිගන්නවා Ovin's YouTube channel එකට. මේ වගේ ලස්සනට තියෙන පොළොවක් අපි කැත කරන්න හදන්නේ. වැරදුනා. කැතට තියෙන ලස්සන කරලා ගන්න තමයි හදන්නේ. ඉතින් මේ අපි දැන් මේ walls වල beams වල ඇදලා ඒ වැඩ ටික කරලා ඉවර වෙලා ගියේ අනිත් සයිඩ් වලට. ඉතින් මේ floor එක තමයි දැන් අන්තිම කරන්න හිතන් ඉන්නේ. ඉතිරලා තියෙන්නේ. ඉතින් පොඩි අඩුපාඩු තියෙනවා. පොඩි ඇදපු කට්ටියන්ගේ පේන්ට් කරපු කට්ටියන්ගේ ඒවත් හදාගෙන යන්න ඕන ගේම තමයි තියෙන්නේ. බරු ටික ඉතින් ඔක්කොම අස් කරලා ෆ්ලෑෂ් වෙන්න ඕන ගේම ගහන්න. හලෝ සෝදලා ඉවරලා අවසාන අධීරයේදී ඉන්නේ. මම ඔයාලට පෙන්නන්නම් මේක. ඒක හොද ගන්න ඕනේ මේ ජරාව යන්න. මේක කොහොමද දුවිල්ල යන්නේ? දුවිල්ල ගියේ නැති වුණොත් දුවිල්ලත් එක්ක ඇද්දොත් අනිවාර්යයෙන්ම අපේ කට්ටිය මේ කරගන්න මෝඩ වැඩක් තමයි කම්මැලිකමට මේක හොදලා ඩස්ට් එක යවන්නේ නැතුව එහෙමම පොඩ්ඩක් වතුර ඉහළ ඉවරලා ටයිටේනියම් එක අදිනවා. ඊට පස්සේ බොන්ඩ් වෙන්නේ නැති නිසා ක්‍රැක් එක යනවා. ඊට පස්සේ ඉතින් අලුත් මෙතඩ් එකක් ක්‍රැක් ගියා කියලා තමයි හංගඩු ගහන්නේ. බය වෙලා ඉන්නේ ඔය පරණ මෙතඩ් එකට කරලා ඉවරලා ක්‍රැක් ගියපු කට්ටිය තමයි මේකට මේ ටයිටේනියම් එකට කැමති නැත්තේ. ඊයම ෆ්ලෝ යනවා වගේ ක්‍රැක් යනවා. ඒක කරගන්නේ මේ මෝඩ් වැඩෙන් තමයි. මෙහෙම දෙයක් තියෙනවා. ඉතර කරපු මෙතඩ් එකේ කෙමිකල් එකක් නොදා කිවුරින් කරලම තමයි කපන්නේ. ටැංක් එකේ වගේ වතුර ගහගෙන. ඉතින් හරියට කිවුරින් උනේ ඇති වුණොත් එහෙම තමයි ඒකේ ක්‍රැක්ස් යන්නේ. එහෙම දෙයක් තියෙනවා. ඒකත් හරි මෙතඩ් එකකට කරගෙන තියුණොත් එහෙම තමයි එහෙම වෙන්නේ. මේකත් එහෙම වරද්දව ගන්න බෑනේ. හරි දැන් ඔන්න අපි හොඳට හොදගෙන තියෙන අපේ ටයිටේනියම් ෆ්ලෝ එක වෙයිලා තියෙනවා. පොටි වැටිච්ච කුටි ඒවා නම් ස්කේපර් එකකින් ගහලා අයින් කරලා කොහොමද සූර ගන්න ඕන පොළව. එතකොට මේ වගේ දූවිල්ල නැති වෙන්න හොඳට ෂේදිලා තියෙන්න ඕනේ. ඒතකොට තමයි බොන්ඩ් වෙන්නේ. මේ කුස්තුර වල දූවිලි නැහැ. වතුර තියෙන තැන් ටිකක් වේලෙන්න ඕන. වේලුණාන් පස්සේ දැන් අන්න මෙන්න මේ වගේ ගානට වෙයිලා තිබුණම මෙතන අවුව වැටලා තියෙන නිසා හොඳට වෙයිලා තියෙන්නේ. මේ වගේ ගානට වෙයිලා තිබුණම අපිට ටයිටේනියම් එක ඇප්ලයි කරගන්න පුළුවන්. මම ඔයාලට මේ පෙන්නන්න හදන්නේ මෙහෙම බෙඩ් එකක් කැපුවොත් එහෙම ටයිටේනියම් කරලා පුරවන්න අමාරුයි. මේ වගේ දැන් මේ ඔයාලට පේන හැටි මේ සෑහෙන මේ පිරෙන් දින ටයිටේනියම් වල මේ බලන්න මේ මාර විදියට මේ වලවල් එහෙම බදාම ටික කපා ගන්න මේ බාසුන්නේටි කියලා හරියට සමහරක් දැන් මේ පොළවේ මර පේනවා කුස්තැන් සමහරක් දැන් බොක්ක වගේ ගහලා තියෙනවා. ඉතින් කැට තිබ්බනම් එහෙම බොක්ක ගහන්න විදියක් නැහැ. සමහරක් විට දන්නේ නැති මිනිස්සෙක් ධම්මලා නැත්තම් අඩු ගන්නට කපන්න වෙන්නේ මේ බදාමේ. ඒ විදියට දැන් උදුමාල මේ ටයිටේනියම් කරන්න මේ පොළවක් සකස් කරගන්න හිතාගෙන ඉන්නවනම් මොනම පොළවක් වුණත් ගාන්න මාළයට තියලා මට්ටම් ලියෙන් ඇදලා ගන්න ගන්නවා. මේ තාම මේ වෙයිල නැති මේ බේස්මන්ට් තියෙන්නේ.
ෆ්ලෝ එකේ සුද්ධ බුද්ධ කරන කටයුතු නම් ඔක්කොම කරලා ඉවරයි. දැන් ටයිටේනියම් එක ඇප්ලයි කරගන්න තමයි තියෙන්නේ. සමහරක් තැන් වේයිලා නැතුව තියෙනවා. ඒක කපන්න බෑ වේලෙන්න හොඳට. හරි දැන් මේ පොළව හොඳට වේලිලා තියෙනවා. තියෙන්නේ සෑන්ඩ් පේපර්ස් වලින් මේක සුමට කරගන්න තමයි. අපි බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. උතර පිරිසිදු වෙන්න අතු ගන්නවා නේද? හරි. දැන් ඔන්න අපි ටයිටේනියම් ෆස්ට් කෝට් එක ඇදලා කපලා පිරිසිදු කරලා ඉවරයි. දැන් සෙකන්ඩ් කෝට් එක තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. දැන් හොඳට වේලිලා ස්මූත් එකට එතකොට පැචස් තියෙන තැන් ෆිල් වෙලා ලෙවල් වෙලා ෆ්ලෝ එක හොඳට තියෙනවා දැන්. දැන් සෙකන්ඩ් කෝට් එක ඇප්ලයි කරාට පස්සේ ඉතුරු තියෙන පොඩි පොඩි පැචස් හිල් අනම් මනම් ඒවා ඇදපු ටික මේ වෙනවා. ඊට පස්සේ බලමු අපි දැන් සෙකන්ඩ් කෝට් එක තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. හරි. ඔයාලට පේනවා ඇති දැන් සෙකන්ඩ් කෝට් එකේ වේලන ඉක්මන. දැන් මේ පැත්ත ගාලා තියෙන්නේ. තව මෙහෙත් ගන්න තියෙනවා. ඉතින් මේ ටික ඇප්ලයි කරගෙන යනකොට මේ ටික වේයිලා. ඉතින් ෆස්ට් කෝට් එක කාලා ඉවරලා දවසක් විතර වේලෙන්න තිබ්බා. තියලා තමයි කැපුවේ. ඒතර ඒකේ හීට් එකක් තියෙනවා. හොඳට දැන් ෆ්ලෝ එක හීට්. ඒ නිසා සෙකන්ඩ් කෝට් එක වේලනවා ඉක්මනට. සුබ උදෑසනක් කියලා පිළිගන්නවා. අර ටික ගාලා ඉන්නේ. දැන් මේ ටිකේ සෙකන්ඩ් කෝට් එක කරලා තියෙන්නේ. දැන් සෙකන්ඩ් කෝට් එකත් හොඳට වෙයිලා තියෙනවා. දැන් ඉතින් සෙකන්ඩ් කෝට් එක කපලා තර්ඩ් කෝට් එක ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. බලමු ඊට පස්සේ මොකද කරන්න කියලා. දැන් ඔයාලට පේනවා ඇති තර්ඩ් කෝට් එකේ ගාවට පස්සේ වේලිගෙන එන හැටි. තර්ඩ් කෝට් එක ගාගෙන එන්නේ. සෙකන්ඩ් කෝට් තමයි මෙහෙට මේ යන්නේ. ඔව් මම ගිය පාර ඔයාලට කරලා පෙන්නපු පැන්ට්‍රි ටොප් වීඩියෝ එක බලපු මහත්මීන් මට කෝල් කරලත් ඇහුවා, WhatsApp මැසේජ් කරලත් ඇහුවා, කමෙන්ට්ස් වලිනුත් ඉල්ලලා තිබුණා ෆ්ලෝ එකක් කරන වීඩියෝ එකක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේ පාර ඒ ඉල්ලීම් හන්දයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඒ වගේ ඔයාලගේ හිතේ තියෙන ඉල්ලීම් කමෙන්ට්ස් වල ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලනවා.
තර්ඩ් කෝට් එකේ වැඩ කටයුතුත් අවසానයි. ඔයාලට පේනවා ඇති. වේලිගෙන එනවා ඒවත්. බලමු හෙට මොකද වෙන්නේ කියලා. ඊයේ තර්ඩ් කෝට් එක ඇදලා ගියා. දැන් උතට වෙයිලා තියෙනවා. ඔයාලට පේනවා. ඉතින් මේක කපා ගන්න තමයි තියෙන්නේ. උතට වෙයිලා තියෙනවා. දැන් තිබුණ විදියට සෑහෙන්න මේ වලවල් තිබුණානේ. ඒ ඔක්කොම පුරවල අරගෙන දැන් මේ තර්ඩ් කෝට් එක තමයි අවිල්ල තියෙන්නේ. ස්මූත් කරලා ගන්න ඕන ෆ්ලෝ එක. තර්ඩ් කෝට් එක තමයි මේ තියෙන්නේ. මේක ලයිට් ග්‍රේ එක තමයි මේ කලර් එක. ඒක টොප් කෝට් එක කරාට පස්සේ තව පොඩ්ඩක් ඩාර්ක් වෙනවා. දැන් සම්පූර්ණම පොළව ලෙවල්. තුන් පාරක් ඇදලා උඩට ලෙවල් කරගෙන තියෙන්නේ ෆ්ලෝ එක. බලමු අපි මේක සෑන්ඩ් පේපර්ස් වලින් කපලා හොඳට ස්මූත් කරලා ගත්තම කොහොමද ලස්සන කියලා. හරි දැන් ඔයාලට පේනවා ඇති තර්ඩ් කෝට් එක කපාගෙන එජස් කපාගෙන ඔක්කොම ඉවරයි වැඩ. මේ විදිහට ලස්සනට ෆ්ලෝ එක තියෙන්න ඕන. ටයිටේනියම් එකේ කොහොමද කලාත්මක බවක් තියෙනවා. ඒක නිකන් වලාකුළු වගේ වදිනවා. මේ මෙහෙම කොච්චර මේ ලස්සන ෆිනිෂින් එකට කෝට් තුන ඇදලා කපාගෙන උනත් টොප් කෝට් එක වැදුච්ච ගමන්ම ටයිටේනියම් එකේ ඔරිජිනල් ලුක් එක මතුවෙනවා. ඒ කියන්නේ ඒක පොඩි ෂැඩෝ එක වගේ වලාකුළු වගේ චූටි තැන් වලින් මතුවෙන්න ඕන. නැත්තම් ඉතින් නතරකට ගියා වගේ. අපි බලමු টොප් කෝට් එකත් කරගෙන කොහොමද ෆිනිෂ් වෙන්නේ කියලා. ෆස්ට් කෝට් එක ගහන්න පෙර තමයි මේ තියෙන්නේ. টොප් කෝට් එකේ ෆස්ට් කෝට් එක ගහන්නට පෙර කරගෙන තියෙන ෆිනිෂින් ටික තමයි මේ තියෙන්නේ. මේ විදිහට ෆිනිෂ් වෙන්න ඕන. වැකියුම් ක්ලීනර් එකකින් ඔක්කොම අර අහු මුළු වල තියෙන ඒවා ගන්න ඕනේ. කොන් වල තියෙන ඒවා. මේ විදිහට. හරි බලමු අපි මොකද වෙන්නේ කියලා. දැන් ඔන්න টොප් කෝට් එක නම් කරලා තියෙන්නේ. තාම වෙයිලා නැහැ. හොඳට පොළොව වේලෙන්න ඕන. හෙට උදේ බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් ඔයාලට මේ පේන්න තියෙන ෆිනිෂින් එක টොප් කෝට් එක 3 වතාවක් ගෑවට පස්සේ පේන්න තියෙන ෆිනිෂින් එක. ඉතින් වැක්ස් කරන්නෙත් නැතුව ලස්සන ටයිල් එක වගේ ස්මූත් ෆිනිෂින් එකක් මේ වගේ තියෙනවා නම් මොකටද වැක්ස් කරන්නේ? දැන් මේ පොළවේ මාස 6-7කට වතාවක් වැක්ස් කර දඟලන්න දෙයක් ඉතිරි වෙලා නැහැ. මට ගොඩක් කස්ටමර්ස්ලා කෝල් කරලා අහන දෙයක් තමයි කුණු දුවිලි අල්ලනව නේද? මොප් කරන්න බෑ නේද? ගෙදරට කවුරු හරි ආගන්තුකෙක් ආවම හැමදාම පොලිෂ් කර ඉන්න ඕන නේද? මේ වගේ ගැටලු. දැන් ඒවා කිසිම දෙයක් නැහැ. හරි. ඊළඟ අලුත් වීඩියෝ එක අරන් එනකම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා, සබ්ස්ක්‍රයිබ් කරලා, බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම තියාගන්න.